බ්‍රැඩ්බරි. අපි ආවා බ්ලූබෙල්ස් බලන්න. මේ නැෂනල් ට්‍රස්ට් එකේ මේ එකක් තමයි මේක මේ. මෙන්න මෙතන තමයි අපි දැන් ඉන්නේ. අපි දැන් යනවා ඇතුළට බ්ලූබෙල්ස් බලන්න. මේකේ කාර් පාක් එකක් තියෙනවා. පොඩ්ඩක් පැය දෙකකට වගේ ගෙවන්න පුළුවන් පවුන් දෙකකට. මේ ඕන තරම් පාකින් තියෙනවා. ඉතින් ඔන්න ගිහලා ඇතුළට ගිහලා බලමු බ්ලූබෙල්ස් තියෙනවද කියලා ඉස්සෙල්ලා. දැන් මෙතෙන්ට ආපු ගමන් මේ බලන්න පේනවද? මේ ලොකු පාත් එකක් තියෙනවා ඇවිදගෙන යන්න වටේ බල බල මේක වටේටම යන්න පුළුවන්. දැන් අපි හිතුවේ මේ පැත්තෙන් යන්න කියලා. දැන් මේ පැත්තෙන් ගිහලා වටේම එන්න පුළුවන්. හැමතැනම. කොහොමද බ්ලූ බෙල්ස් ටික? අපි ළඟට ගිහලා බලමු නේද? ලස්සන කොහොමද? හරිම ලස්සනයි. මේ ගස් ඇතුලෙන් තියෙනකොට හරිම ලස්සන නේ. අතරින් එන පොඩි මේ ඉර අවුවට තමයි මේ ටික ලස්සනට හැදිලා තියෙන්නේ. උඩ මේ කොළ ඇවිල්ලා නේද වෙනස්. ඒකනේ. මාරයි නේ. දැන් ඉතින් මේ කයින්ඩ් ඔෆ් සමනේ ඉතින් බලන්න මේ කොළ ඇවිල්ලා තියෙන මේ අතරින් තියෙන්නේ ඔක්කොම මේ බ්ලූ බෙල්ස් ටික. අනිත් එක කියන්න ඕනේ මේක මේ නිකන් නේද? ඔව් මේක මේ සාමාන්‍යයෙන් නිකන් දෙන ඒවා අඩුයිනේ. අඩුයිනේ. මේකේ අපි ගිය පාර දෙනකොට නම් පොඩි ඩොනේෂන් එකක් වගේ ගත්තා. මේක අනිත් එක නැෂනල් ට්‍රස්ට් එකෙන් තමයි කරන්නේ මේක මේන්ටේන් කරන්නේ. මේ ඉතින් ලස්සනට ඇවිදින්න පුළුවන්, ෆොටෝස් ගන්න පුළුවන් ටිකක් ලොකු ඒරියා එකක්. මේ පවුල පිටින්ම එන්නත් පුළුවන්. මොකද මේ බල්ලෙක් ඉන්නවා නම් බල්ලවත් අරගෙන එන්න පුළුවන්. මේ පොඩි වෝකුත් යනවා. ෆැමිලි එකම ඇවිල්ලා. බ්ලූ බෙල්ස් බලන ගමන් වෝක් යන්නත් පුළුවන්. පොඩ්ඩක් බෙන්චස් ගහලා තියෙනවා වාඩි වෙලා රිලැක්ස් කරන්න. පොඩ්ඩක් ලස්සනට මේ බලන්න ඔක්කොම වටපිට කිසිම රෂ් එකක් නෑ. මාර සුවඳක් එන්නේ අර බ්ලූ බෙල්ස් වලින් එන සුවඳ. අපි පොඩ්ඩක් පෙන්නමු මේ පැත්ත. මාර සුවඳයි ඒ බ්ලූ බෙල්ස් සුවඳ නම්. සුවඳ වගේම තමයි ලස්සන. මේ වගේ මේ ඇත්තටම මේ ග්‍රවුන්ඩ් ලෙවල් එක තමයි ලස්සන තියෙන්නේ නේ ගොඩ. ඔව්. හරිම ලස්සනට තියෙනවා. බලන්නකො ලස්සන. අර ඈතට වෙන අර ගොඩාක්ම එකට ආවහම තමයි ලස්සන නේ. පුදුම ලස්සනක් තියෙන්නේ. ඉතින් අවුවට නම් තව ලස්සනයි නේ. අවුවට නම් දැන් අර පැත්තට තාම අවුව වැටෙනවා. ඔය බලන්න ඒ ටිකේ ලස්සන. හරි නිష్කලංක පැත්ත නෙමෙයි පැත්ත. හරිම නිಷ್කලංකයි ඇත්තටම. ඉතින් අර මල් බලන්නම හොඳයි නේ. ඇත්තටම මොකද සද්ද බද්ද මොකුත් නෑ. සද්ද බද්ද එනවා කාගෙන්ද? ඇවිල්ලා ඉන්න අයගේ. අය. මේ වාඩි වෙන්නත් පුළුවන් ඕන නෑ. ඇත්තටම මේ ඔක්කොම ලී වලින් තමයි හදලා තියෙන්නේ. ගොඩක් ඒවා මෙතන යූස් කරලා තියෙන්නේ. ඉන්න අපි බ්ලූ බෙල්ස් රස වින්දා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ටත් ආරාධනා කරනවා මේ පොඩ්ඩක් ඉන්ෆර්මේෂන් ටික බලලා අපි දාන්නම් පොඩ්ඩක්. ඒ ටික බලලා ඔයගොල්ලොත් ඇවිල්ලා බලන්න මේ ලස්සන බ්ලූ බෙල්ස් ටික. හරිම සුවඳයි මේ පැත්තම. ඉතින් එන්න පවුලේ කට්ටියත් එක්ක එකතු වෙලා හදිසි මේ අම්මලා එහෙම ලංකාවෙන් ඇවිල්ලා ඉන්නවා නම් ඔන්න හොඳ තැනක් විසිට් කරන්න. පොඩ්ඩක් ඇවිල්ලා රිලැක්ස් එකේ ලස්සන රස විඳින්න. නියම පැත්තනේ ඇවිදින්න ෂෝ. ෂෝ ගොඩක් ෆැමිලිස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ අපි ළමයි පොඩි කාලේ ආවා. දැන් ළමයි ලොකුයිනේ නේ. ඉතින් ඒගොල්ලෝ එච්චර ඉන්ට්‍රස්ට් නෑ. අපි හැබැයි අපි තාම ඉන්ට්‍රස්ට්. දැන් ළමයි දැන් යුනිවර්සිටි හින්දා ඒගොල්ලෝ කොහොමත් අල්ලගන්න බැහැ අපිට. මේ දැන් ගොඩක් අය ඇවිල්ලා තියෙනවා මෙතන මේ ෆැමිලිස් කියන්නේ මේ ආච්චි අම්මලා සීයලා ඒගොල්ලොත් එක්කත් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද ටිකක් සෙනඟ අඩුයි මේ වීක් ඩේ එකක් නිසා නේ. අද වීක් ඩේ එකක් අපි ආවේ. හැබැයි මේ අනිත් එක තමයි මේක නොමිලේ නේ. සමහර දවස්වල මං හිතුවා පොඩි ඩොනේෂන් එකක් ගත්තා. එහෙම නැතුව මේ අපි ගිය අවුරුද්දේ ආවම නම් පොඩි ඩොනේෂන් එකක් ගත්තා. මේ බලන්න පොඩ්ඩක් මේ යාළුවෙක් එන්න. Hello, hello. Hello. Oh, so cute. මරු බලුසන්ලා ඉන්නේ..